අයියා ෂේ අනේ අම්මේ මචං බිල්ලා ගැහැවා කියලා තරහ වෙන්න එපා ඈ. ලයිව් බලාගෙන එහෙම ගැහැවා කියලා. ඔන්න කියලා තියෙන්නේ නෑ. එයාලා එහෙම දානවනම් ඉතින් අපිටත් නිකන් අතාරින්න බෑ නේ බොයිස්. ඒක මං දැන් පුහුණු වෙලා ඉන්නේ. රන්දික අනේ අනේ මේ එක එකාගේ බලු කුක්කෝ මේකට එන්න එපා බං. අප්පිරියයි මොන ලබ්බක්ද බං. දැන් මම ලොල් දැන් මට පලයන් හොයන්න වැල්ලෙන්නේ ඇයි බං. මල කරුම යන්නේ බං. ඉතින් හැලෝ කොහොමද කට්ටියටම ඔයාලට ඉතින් තෑගි දිනා ගන්න ඩයමන්ඩ් දිනා ගන්න ටොප් අප් කරගන්න ඔන්න සුපිරි මේවාක් ගෙනල්ලා තියෙනවා. ඉතින් අපේ චැනල් එක ෆලෝ කරලා ෆලෝවර්ස්ලා 1000 5000 10000 හැම දිගටම තෑගි. ඊට පස්සේ YouTube channel එකේ 1000 5000 10000 හැම පස්සේ දිගටම තෑගි දිනා ගන්න අපේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා එකතු වෙන්න. ඉතින් YouTube channel එකේ ලින්ක් එක මං උඩින් දාලා තියෙනවා. ඊට පස්සේ Facebook page එක ඔහොම ෆලෝ කරගෙන යන්න. ඒකෙත් ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මේ දෙකම ෆලෝ කරලා සෙට් වෙන්න. එක එක විදිහට එක එක චැනල් එකෙන් ලයිව් මේ ලයිව් වලින් ගිෆ්ට් දෙනවා. ඔයාලට එකකින් බැරි වුණොත් තව එකකින් ගිෆ්ට් ගන්න පුළුවන්. ලයිව් වෙනවා එහෙනම් කට්ටියම සෙට් වෙන්න මගේ චැනල් දෙකට. කොහොමත් 7යි 7 මාර වෙන්නේ නෑ මේ අද පොඩ්ඩක් පරක්කු වුණා. 7 වෙද්දි එනවා බං. හම්බුණා. ඒ එනිමි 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 ආ චිප් එක. හලෝ උඹ ළඟ එනිමි රෂාන්. උඹ ළඟ අඩේ කට්ටිය ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දියන් බොයිස්. කට්ටිය වැඩක් නෑ. උඹ ගහන දෙන්නේ නැති. එකෙක් ඉවරයි ඌ බුදි ඈ. ඌට ගැහුවද ඔතන එකාට ගැහුවද? හන්ටක් දාපන් හන්ටක් දාපන් හන්ටක් දාපන් හන්ටක් දාපන්. ස්කොඩ් ඩවුන්ද? ස්කොඩ් ඩවුන්ද? මම ගැහුවා ඌට. මේ දාපන් එල එල. වෙල් ප්ලේඩ්. වරේ මූට වැදිලා තියෙන්නේ. හරි හරි මේ යාළුවෙක් ඉන්නේ. යාළුවෙක් ඉන්නේ ඔයාලා කරගන්න දෙයක් කරගන්න පුළුවන් ඈ. මැරෙන්න එපා. මැරෙන්න එපා. කරගන්න දෙයක් කරගන්න තිබ්බ මැරුණා බං. අඩේ කට්ටිය ෂෙයා පාරක් දාමු ඈ. වැදුනා මොනවා නම් කීන් ගන්න. ඌ මේ නොක් වුණේ ඈ. ඌ නොක් වරෙන් ඉතින් හෙල්ප් එකක් දීපන්. එනවා එනවා. මං හිතන්නේ කිට් එක වගේ දැක්කේ ෂුවර් නේ. අපි ඔන්න දුවනවනේ බං. සුහන්තිකා දා. මුරා වෙන්නේ කියන අඩු වෙන්නේ. ටිකා කඩුළු පැන්නේ ලොව ජය ගන්න. ඒ කෑල්ල කියන්න බැරි කොල්ලෝ. ආ ඉවරයි ඈ. අන්න ලොකු අයියට වදින්න යහන්. අයියා ගහන්න බං. ඉරාට අසින්න දන්නේ නෑනේ ඉන්නේ. බලපන්කො බං චික් බං මේ වෙපන් එකක් ඉන්නේ ලබ්බ. අයියා ගැහුවනේ බං මට. හරි නෑ. ඒකනේ බං අයියා මල්ලිට කියන්නකෝ මල්ලි. ජීවත් එක හම්බ වෙන්නේ කොහොම කරාමද බිල්ලෝ? කොහොම කරාමද කියන්නේ ඉතින් මොකක් හරි කරන්න ඕනේ ඉතින් මේ ෆ්‍රී ෆයර් වීඩියෝ දාන්න. ඔළුවට දාපන් ඔයි. ඒ හැබැයි බ්‍රෝ එක මෙතන ගැහුවා නැත්තම් මොනක් තේරුමක්ම නෑ. පොඩ්ඩක් ඉන්න මං හිතන්නේ. උඹ පලයන් උඹ පලයන් උඹ පලයන්. උන් ගහපන් ඒ. අඩෝ නැගිටලා ගැහුවා නම්. මේ ඕන බලපන්. රෝඩ් දාවා. ඉන්නේ. උඹ උඹ මං කියන්නේ උඹ මේ මේ රීල් එක ගහලා. හිඟින් ගහලා ඉන්න පුළුවන් වේද බං? ඊට පස්සේ අතනින් අන්න කොයි පටිය? ආ ඔතනත් ඉන්න. අම්මට එලකිරි බං. පල්ලෙත් කොයි පල්ලෙත් කොයි. හරි හරි ඉඳපන් කලබල වෙන්න එපා කොල්ලෝ එකෙක් දාලා ඉමු මොන. ඕ දාමන් දාමන් දාමන්. බිල්ල වල ගහන්න බං. මට මේ ඩබල් පිස්ටල් එකක් තියෙනවා. ඒ ඩබල් පිස්ටල් එකට බුලට් නැද්ද කාලං අඩේ කට්ටිය නොටිෆයි පාරක් දාලා ෂෙයා පාරක් දාලා සෙට් වෙමු බොයිස්. කට්ටිය හැමෝම කිම්පෝ යන්න සෙට් වෙලා කිම්පෝ කිම්පෝ. ඇත්ත මං එන්නම් කිම්පෝ පැත්තට. මේ කට්ටිය ෂෙයා පාරක් දාලා නොටිෆයි එකක් දාමු අපේ කොල්ලෝ ටික. මේ අර රතු පාට එක කැරකෙන්නේ මේ එනමි ඉන්නව නේද? මේ මට කිප් එකක් නෑ නේ. මේ වරෙන් ස්කොඩ් එක එකට යන්න. කිප් එකක් නෑ. බූයා එක ගහමු. මේ එනමි ස්කෑන් බැකප් ඕනේ බැකප් ඕනේ බැකප් ඕනේ ඉක්මනට ඕනේ. තව ස්කොඩ් එක මෙතන ස්කොඩ් එක මෙතන. ඒ ගහපන් මාව එකෙක් ගන්න පුළුවන්. මාව එකෙක් අරින් පුළුවන් නම් මාව ඒ. මෙතන ගහපන් මෙතන ගහපන් මේ මං ගාව ගහපන්. Triple kill. Series කිල් එක. අයියෝ හීල් ස්කිල් එක මග ළඟින් දාලා දුවන්න කියලා තියෙනවා. Quadra kill. මෙතන. ගහන්න බැරිද? නෑ අමාරු වෙයි නේ. අර බලන් දෙන්නෙක් එහා පැත්තේ බං. එහා මුල එහා මුල. අන්න ඒ මුල. නයිස් බං. අර කටක් කාලා යන්න. Dominating. Point නෑ නේ බං. තියෙනවා තියෙනවා. ඕකේ තියෙනවා ඕකේ තියෙනවා. නෑ නේ ඔය දේ. කොයි එකේද? එක එක මං අල්ලලා එන්නද? ඔව් බැස්ස බැස්ස බැස්ස. අන්න උඩ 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 උඩ. උඩත් එක්ක උඩත් එක්ක. එළියක් දාගන්න. අයියා ෂේ අනේ අම්මේ මචං බිල්ලා ගැහැවා කියලා තරහ වෙන්න එපා ඈ ලයිව් බලාගෙන එහෙම ගැහැවා කියලා. ඔන්න කිව්වේ. ඔන්න කියලා තියෙන්නේ. අවුලක් ගන්න එපා. ඔන්න කියලා තියෙන්නේ. එහෙම සීන් එකක් ඉතින් එයාලා දානවා නම් ඉතින් අපිත් නිකන් අතාරින්න බෑනේ බොයිස් නේ බං. එයාලා එහෙම දානවා නම් ඉතින් අපිටත් නිකන් අතාරින්න බෑ නේ බොයිස්. එහෙම ජිගි ජිගියක් දානවා නම්. නැද්ද බං? එහෙම එයාලා ජිගි ජිගියක් දානවා නම් එහෙම ජිගි ජිගියක් දානවා නම් ඔව් M2 ගහන්න. ඈ මම නිකාගෙන පේන්නේ බං. Enemy enemy. ඔය ජම්ප් පැඩ් එකක් තියෙන කොල්ලෝ. නෑ නෑ උඩ උඩ උඩ. අම්ම දෙන්නයි අනේ ස්ක්වොඩ් එක. ස්ක්වොඩ් එක ස්ක්වොඩ් එක. අරුන්. ඒ අරුන්. වීරයාගේ සහයෝගය අවශ්‍යද? හරි හරි. නිශාන්ත ඉවරයි කොල්ලෝ. අනේ දෙන්නෙක් නෝ දෙන්නෙක් නෝ දෙන්නෙක් නෝ දෙන්නෙක් නෝ ගහපන්. අනේ බිල්ල පලයන්කෝ එකයි ඉන්නේ. ඔයි. දැන් ඉන්න එපා කිව්වේ. අඩෝ සඳු විතරයි මං ඉන්නේ. ඒ බ්‍රෝකන්. බ්‍රෝකන් වරින් ගහන්න පුළුවන්. ඒ බ්‍රෝකන් අනු විතරයි. එකයි ඉන්නේ බ්‍රෝකන්. ගහපන්. සඳු විතරයි සඳු. MA2 කෝ බං? ඔය ඉන්නේ පිටිපස්සේ. කෝල් දෙකක්. නයිස් ෆොටෝ. ඉන්නේ. ඉවරේ කයින් දාපන් එකයි ඉන්නේ එකයි ඉන්නේ. නෑ නෑ එතන ඉන්න නෑ. ඊටි කොල්ලෝ ඊටි අරගෙන. ඔය ඉන්නේ ඔය ඉන්නේ. කොහෙද ඉන්නේ කියපන්. ඕ උඹ ගාව කෙනෙක් වෙන්නවා. ඔයාලගේ සතුට බලපන්. අයියා අයියා අයියා. අම්මානේ මේ තියෙන්නේ බං කොයින් මාව අල්ලපන් බිල්ලා. ඒ විදිහට බලන්න තනි විකාරේ. අයියේ සොරි අයියේ. අම්මට බං මේ අතන ස්කා එකයි චිප් තුනයි දැම්මා. ස්කා එකයි චිප් තුනයි දැම්මා. අඩෝ නෑ මැච් එකට නෑ බිල්ලා. බලපන් බං මිනිස්සුන්ට ඔහොම කරන්න එපා බං. අඩෝ මගේ අයියා. එම්මක් අල්ලන්න හැදුවේ බං. ඒ කියන පින්න එක බලන් දානවා. ඌ පින්න එක බලන් දානවා. අම්මට අද බිල්ලෙක් අරන් ගන්න යන්නේ කොල්ලෝ. ඒ මොනවාද? අපිට මේ එතකොට එක්ක සෙට් එක බලපන්කෝ. ලයිව්. නෑ නෑ ඔය ඉතින් වරද්ද ගන්න යන්නේ ආයේ. ඒක තමයි. ඔව් ඔව් ඈ. ඔව් තමයි. ඉස්සර ලයිව් එකේ නෑ YT එකේ. YT එකේ නෑ ඉතින් බං. මේ දන් කෑ ගහලා මුන් ලයිව් එක කෙලෙව්වා බං. කබල බං මේ මිනි හොය හොය ගාන්න බං. කව දාන්නද බං? මේ ඕගොල්ලන් බං ලයිව් බලන් ගහන්න බං අපි ගාන මං කොහෙන්ද ලයිව් වල ගැහුවේ කියන්නේ කියපන්. ඒක අපිට ඔතන සෙට් හරි තමයි ගැප් වෙලා බං. ගැහුවේ කොහෙන්ද කියලා ලයිව් වල අපි ඉස්සරහට මේ වගේ අපි ආයෙ ඉන්නේ. උඩ ස්ක්වාඩ් එකක් ඉන්නවා කිව්වා අපි කියා ගැහුවා එච්චරයි. ඊට පස්සේ කාලා අඩු ඇල්ලුවා ඊට පස්සේ ආයෙ ගැහුවා ආයෙ කෑහුවා ඊට පස්සේ කිව්වා. අප්පට මේ මං බලන මේ හැම වෙලේම මොකද මුන් මගේ වෙක්ටි අඩු වෙන්නේ කියලා බං..